ෆස්ට් වීඩියෝ එකේ අපි කතා කරා ස්ටෙලර් ගැන. හැබැයි තොරතුරක් සඳහන් වුණේ නැහැ. මේ තියෙන්නේ ඒ තොරතුර මට හමු වුණා. දැන් අපි ඒ ගැන කතා කරමු. ඊට මොහොතකට කලින් මෙන්න මේක මතක් කරන්නම්. Patreon group එකේ වෙබ්සයිට් එක තමයි මේ තියෙන්නේ. අපේ group එකේ page එක. ඉන්ට්‍රස්ට් අය සම්බන්ධ වෙන්න පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ. මේ ඊයේ අපි ගත්ත තවත් එක trade එකක් හදේරාවල අපි එකක් රිස් කළා 3.5 රිස් එකක් රිවෝඩ් එකක් මේ හරත් හැකියාව ලැබ ඊයේ තරමක් මාකට් එක අපි කියන්නේ අල් මරණ ස්වභාවයක් දක්වපු නිසා ඩේ ට්‍රේඩින් අපි ගොඩක් කරේ නෑ. ඒ වගේ වෙලාවට ඩේ ට්‍රේඩ් කළා තරම් වැඩක් නැති නිසා සහ මේක නිකන් ඩේ ට්‍රේඩ් පුෂ් කරලා හොයන එහෙම එකක් නෙවෙයි අපි කරන්නේ. ඩේලි මේක කරනවා. සාමාන්‍යයෙන් chat rooms වල දින 5යි Monday to Friday වගේම උදේ පැය 2ක් හෝ 3ක් තමයි trading session එක තියෙන්නේ. නමුත් මේකේ අපි 24/7 කියන්න බෑ. හැබැයි all 7 days අපි trade කරනවා. හැමදාම උදේවරුයි mainly වෙන්කෝ time එකෙන් උදේ 6 සිට 9 දක්වා තමයි අපි trade කරන්නේ. නමුත් මේ මාසේ මම travel කරන මාසේ නිසා වෙන්කෝ time එකෙන් උදේ නෙමෙයි හවස තමයි mostly මම available. හැබැයි මම උදේත් යම් අවස්ථාවල ඊයේ දැන් සෙෂන් දෙකම අපි ට්‍රේඩ් කරා. තරමක් මාකට් එක ස්ලෝලි මූව් වුණත් කිසිම අවස්ථාවක මම ට්‍රේඩ්ස් දෙනවා. දවල් වෙලාවෙත් ට්‍රේඩ්ස් දෙනවා. නමුත් ඒක ඉතින් ඔයගොල්ලෝ මුළු දවසෙම මේක ඉන්න ඕනේ කියන එක නෙමෙයි. ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් ඔන් කරලා තිබ්බා නොටිෆිකේෂන් එක ලැබෙනවා. නමුත් මෝස්ට්ලි අපි ට්‍රේඩ් කරන normal time එක තමයි වෙන්කෝ time එකෙන් 6 සහ 9 උදේ. ඊට අමතරව එන ට්‍රේඩ්ස් කවුරු හරි ඔන්ලයින් අවైలබල් නම් එන නොටිෆිකේෂන් එක අනුව මාත් එක්ක ට්‍රේඩ් කරන්න පුළුවන්. මම වාඩි වෙලා ඉන්න හැම වෙලේම මම දැක්කොත් ට්‍රේඩ් එකක් මම ෂෙයා කරනවා. ඒක තමයි ක්‍රමේ. නමුත් 6 to 9 Vancouver time in the morning hours අනිවාර්යෙන් අපි ට්‍රේඩ් කරන එක තමයි අපේ ෆික්ස් ටයිම් එක. මේ මාසේ ඇරුණකොට. ඉතින් ඒක තමයි ක්‍රමේ. ඉතින් ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධයෙන් ගොඩාක් දෙනා මේ වෙනකොට රෙස්පොන්ස් එකක් දෙනවා. අපි දන්නවා ඩේ ට්‍රේඩින් වලට ඉන්ට්‍රස්ටඩ් වුණාට කමියුනිටි එක ඩේ ට්‍රේඩින් රිසෝස් එකක් මෙවැනි රිසෝස් එකක් හොයාගන්න අපේ කමියුනිටි එකේ ගොඩක් අයට අමාරුයි. තියෙන රිසෝසස් ඩොලර් මාසෙකට 100 150 දැන් ඒ ගානටත් නෑ. අතරම 200 500 තමයි සාමාන්‍ය ප්‍රයිස් එක chat room එකක. ඉතින් මේක අපි ඩොලර් 4.50ට ප්‍රයිස් කරලා තියෙනවා. ඊට ඉහළ ලෙවල්ස් උත් තියෙනවා. ඉන්ට්‍රස්ට් රේට් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒක මාසෙකට දීලා ඉගෙන ගන්න එක වඩා හොඳයි. ඒවා සල්ලි දාලා 100 ගණන් ඩොලර් 10 ගණන් ඩොලර් නැති කර ගන්නවට වඩා. සමහර විට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඕකෙන් මම කාටවත් සල්ලි දීලා ඉගෙන ගන්න දෙයක් නැහැ. ඕක මටම ෆිගර් අවුට් කරන්න පුළුවන්. මම ඊයේ ට්‍රේඩ් එකක් ගත්තා, බයි කරා, ප්‍රොෆිට් වුණා කියලා. ඒක වැරදි මතයක්. මමත් ඔහොම හිතුව කාලයක්. වැරදි මතයක් කියන්න හේතුව ඕන ට්‍රේඩර් කෙනෙකුට බයි එක්ක බයි නැත්තම් සෙල් නේ ඔබන්න පුළුවන්. ඒ බටන් එක ඔබපුවම එක්ක ප්‍රොෆිට් නැත්තම් ලොස් වෙන එක සාධාරණයි. ඒ වගේ ලක් එකට හෝ කලාතුරකින් ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් වෙච්ච පළියට ඩේලි කන්සිස්ටන්ට්ලි මේකේ ප්‍රොෆිට් වෙන්න ඒක හීනෙන්වත් හිතන්න බෑ මේ ස්කිල් එක ග්‍රෝ නොකර. ඉතින් ඒ නිසා මෙන්ටර් කෙනෙක් වට අවශ්‍යයි. මේ මෙන්ටර්ෂිප් එක දෙන්න අපි සූදානම්. ඉතින් කැමති අය සම්බන්ධ වෙන ලින්ක් තියෙනවා වීඩියෝ YouTube description box එකේ. මේක අපි ස්ටිල් coins USDT වලින් අපි ඔපේ කරන්න බෑ. Visa Mastercard වලින් පුළුවන්. commercial bank HNB කෙනෙක් කී අපි කිව්වා debit card වලින් පුළුවන්. එම් බැරි නම් PayPal account එකක් හදලා එකෙන් pay කරන්න පුළුවන්. මෙන්න මේක තමයි අද දවසේ ස්ටෙලර් මූව් වෙන හේතුව. ස්ටෙලර් පාර්ට්නර්ෂිප් එකක් දැම්ම අප්‍රිකාවේ ෆොන් බැංක් කියන ආයතනයත් එක්ක. ඒකේදී අප්‍රිකානු වෙබ්සයිට් එකට බැකු වල ඇක්සස් නැහැ. ඉතින් මිලියන 350 මිනිස්සු අප්‍රිකාවේ බැංකු වලට ඇක්සස් නැතිව ඉන්න බව සඳහන් වෙනවා. ඒ වගේම ෆෝමල් බැංකින් ඇක්සස් තියෙන්නේ 20%කට පමණක් බවත් සඳහන් වෙනවා. ඉතින් ෆොන් බැංක් කියන ආයතනය මේකට සොලියුෂන් එකක් විදිහට partnership එකක් දැම්මා ස්ටෙලා ආයතනයත් එක්ක. ඒගොල්ලෝ කියනවා ෆොන් බැංක් provides a real world solution to this problem by turning 8 billion active prepaid SIM cards globally into virtual debit cards. දැන් මේ ෆොන් බැංක් ආයතනය globally ලෝකේ පුරා තියෙන SIM cards බිලියන 8ක් right virtual debit card එකක් විදිහට. virtual කියන්නේ really අපිට අහු වෙන ප්ලාස්ටික් කාඩ් එකක්. අපි දන්නවා ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් කියන ප්ලාස්ටික් කාඩ් එකක් අපේ wallet එකේ දාගෙන ඉන්න. නමුත් මේක virtual කාඩ් එකක්. SIM කාඩ් එක ඇතුලේ තමයි මේ ඩෙබිට් කාඩ් එක තියෙන්නේ. ඒතර ඔයාගේ ෆෝන් එකෙන් මේකේ payments කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මෙන්න මේ partnership එක ස්ටෙලා එක දාපු එක තමයි අද price pump එකට හේතුව.
ඒකයි මම ෆස්ට් වීක් එකත් කිව්වේ මෙවර බුල්න් එක ලීඩ් කරලා ගොඩක් වෙලාවට රිපල් සහ ස්ටෙලර් සමත් වේවි කියලා. නිදාගෙන හිටපු ස්ටෙලර් දැන් මෝස්ට්ලි ඇක්ටිව්. පහුගිය කාලේ අතරම ස්ටෙලර් නිදා හිටියෙත් නෑ. රිපල් වගේම ස්ටෙලර් ක්‍රොස් බෝඩර් පේමන්ට් ප්‍රොටෝකෝල් එකක් නිසා ගොඩක් රටවල් එක්ක පාර්ට්නර්ෂිප්ස් දමමින් වැඩ කරා. මේක තමයි අලුත්ම ආරංචිය. CC ගැන නැවතත් කතා බහක් ඇති වෙලා තිනවා. ඒක US රෙගුලේටරි ප්‍රෙෂර් එක සම්බන්ධ කාරණාවක් නෙවෙයි. CC යේ දැම්ම BNB wallets වලදී wallet movement එකක් කරලා බව the quarterly BNB burn is done according to the public algorithm. I was told there will be some more on-chain transactions shortly to further distribute the coins to more addresses. Nothing to be alarmed about කියලා. ඒ කියන්නේ BNB tokens එහෙට මෙහෙට move කරලා බව CC සඳහන් කරනවා. ඒ වගේම ට්‍රැවිස් කිං ලතිනම් වම් පැත්තටම දාලා තියෙන්නේ ඒ ට්‍රාන්ස්ෆර් කරපු wallet සහ BNB ප්‍රමාණය. right ඒක රෙඩ් ෆ්ලැග් එකක් බව තමයි ට්‍රැවිස් කිං කියන්නේ. මීට කලින් CCම කියලා තිබ්බ කවුරු හරි එක්ස්චේන්ජ් එකක් large amounts වලින් ක්‍රිප්ටෝ move කරනවා නම් ඒගොල්ලෝගේ wallet addresses after they demonstrate their wallet addresses it is clear sign of problems කියලා. කවුරු හරි crypto exchange එකක් ඒගොල්ලෝගේ wallet addresses පෙන්වුවාට පස්සේ right crypto large scale වලින් එහෙට මෙහෙට move කරනවා නම් ඒක clear sign of problem කියලා. එතකොට ඒක එහෙම කියපු CC 2022 නොවැම්බර් 13 ම කිව්වේ අද මේ ඒගොල්ලන්ගේම token එක BNB කියනවා දන්නවා. ඒක මෙච්චර තදට move කරපු ලොකු ගණන් වලින් move කරපු එක risk එකක් නොවන්නේ කොහොමද කියන එක තමයි ට්‍රැවිස් කින් අහන්නේ. මේ සම්බන්ධයෙන් ගොඩක් දෙනා Twitter එකේ කතා කරන බව පේන තියෙනවා. C කියන්නේ මේක quarterly regular මේ asset movement එකක් worry වෙන්න එපා කියනවා. watch එකකින් මේ තියෙන්නේ blue patch එක black line එක bitcoin price එක මේ glassnode chart එකේ ඊළඟට මේ blue patch එකෙන් පෙන්නන්නේ realize cap එකේ drawdown එක. realize cap එක කියන්නේ ඒ කාලවකවානුවේ total asset move කරපු total bitcoin වල price එක ඒ transaction එකේ price එකත් එක්ක බලපුවම කොච්චර drawdown එකකට ගියාද කියන කාරණාව. මේක මම කිව්වා පැහැදිලි මදි නම් Google කරලා බලන්න bitcoins realize cap කියන එකේ definition එක තියෙනවා. realize cap කියන්නේ represents the total value of all bitcoin at the price they were last moved or transacted. එතකොට අවසාන වරට ඒ එක bitcoin move කරපු වෙලාවේ හෝ transact කරපු වෙලාවේ price එක තමයි realize cap එක කියලා කියන්නේ. ඒ realize cap එකේ වෙච්ච drop එක මෙවර bear market එකේ තමයි දෙවෙනි largest drop එක උනේ. පළවෙනි largest drop එක 2012 123යි. ඊට කලින් 14 16 වගේ drop වෙලා තියෙනවා. නමුත් මේ වර 18.8ක් right. සාමාන්‍යයෙන් මේ වගේ drop එකක් වුණාම recover වෙන්න දින 95 සිට 239 දක්වා ගත වෙලා තියෙන බව ඉතිහාසය පෙන්නනවා. මේ වෙනකොට මේ drawdown එක වෙලා තාම දින 188යි. එතකොට 95න් recover වුණා 2019, 193න් recover වුණා 2016. දැන් 188යි අපිට මේ drawdown එකට. ඉතින් මේක 239 දක්වා වුණත් යා හැකි බව පේනවා. එතකොට ඒ කියන්නේ තව මාස දෙකක් විතර වුණත් මේ drawdown එක තිබිය හැකි බව තමයි මේ glassnode chart එකට අනුව පේන්නේ. Nasdaq මුලින් plan කරා crypto custodian service එකක් දෙන්න. නමුත් මේ වෙනකොට Nasdaq කියලා තියෙනවා ඒ plan එක අපි hold කරපු බව. ඒ plan එක ඉදිරියට ගෙන යන මේ මොහොතේ plan එකක් නැති බව. මේකට හේතුව regulatory concerns regulators ලාට තියෙන බය නිසා Nasdaq එකම තීන්දුව ගත්ත බව. ඊට පස්සේ Genesis trading Genesis trading කියන්නේ institutions වලට service provide කරන crypto exchange එක. ඒගොල්ලෝ පෙන්නනවා altcoin වල uptick එකක් දැක්ක බව. මේ Ripple නඩු තීන්දුවත් එක්ක altcoin සම්බන්ධයෙන් විශේෂ උනන්දුවක් institutions දක්වන බව. really good news එකක්. institutions altcoin bitcoin වලට කොහොමත් interest එකක් තිබ්බා. Ethereum වලට කොහොමත් interest එකක් තිබ්බා. altcoin වල interest එක සාමාන්‍යයෙන් create වෙන්නේ ටිකක් පස්සේ. නමුත් මේ වෙනකොට Genesis එක හරහා institutions altcoin buy කරන බව තමයි මේ news එකේ කියවෙන්නේ. අද දවසේ බැලුවොත් bitcoin price එක අර 29800න් drop වෙලා නැවත recover වෙන්න උත්සාහ කරමින් ඉන්නවා. මම අර කලින් කිව්වත් වගේ 31500
සහ 29800 මේ ඩොලර් 700ක 800ක ප්‍රමාණය අතරේ ප්‍රයිස් එක තාමත් හෝල්ඩ් වෙනවා. යටට වැටෙනවා. යට වයිට් ලයින් එකට වැටෙනවා. බයර්ස්ලා පුෂ් කරනවා උඩට. උඩ වයිට් ලයින් එකට ගියාම සෙලර්ස්ලා පුෂ් කරනවා යටට. ඉතින් මේ ටයිට් රේන්ජ් එකෙන් තවමත් බ්‍රේක් වෙන්න බිට්කොයින්ට බැරුණා. මේ රේන්ජ් එක ඇතුළට ප්‍රයිස් එක වැටුනේ 2023 ජූනි 21 අද ජූලි 19යි. තව දින දෙකකින් මේ කොන්සොලිඩේෂන් එක මාසයක් කල් පිරෙනවා. ඒත් තාමත් නිදිමතේ බිට්කොයින් යන බව තමයි අපි වරක් දෙවරක් උත්සාහ කර බව පේනවා ඇග්‍රෙසිව්ලි මේක බ්‍රේක් කරන්න. නමුත් තාමත් අසාර්ථකයි. මේ බේරිෂ් එන්ගල්ෆින් කැන්ඩල් එක සාමාන්‍යයෙන් බේරිෂ් පැටර්න් එකක්. තවත් බිට්කොයින් පහළට આવොත් පුදුම වෙන්න එපා. සෙලර්ස්ලගේ ස්ට්‍රෙන්ත් එකක් තාමත් පේන නිසායි මම එහෙම කිව්වේ. ඉතින් බලමු දැනට තත්ත්වය මේකයි. අද දවස ඉතාම කාර්යබහුල දවසක් මට. ඒ නිසා අද දවසේ වර වීඩියෝස් දෙකයි ලැබෙන්නේ. අපි ඕවර්ऑල් උත්සාහ කරා ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් අයිඩියා එකක් ගන්න. දැනට මාකට් එකේ තත්ත්වය මේකයි. අපි අවස්ථාව ලැබුණොත් තව වීඩියෝ එකකින් කතා කරන්න බලමු. එහෙම නැත්නම් නැවතත් මේ වෙනකොට පේනවා අපිට ඒ රෙඩ්නස් එක අඩු වෙලා යම් රිකවරි එකක් ගනිමින් ඉන්නවා. ඉතින් හොප්ෆුලි බලමු අද දවසේ මේක කන්ටිනියු කරගන්න ක්‍රිප්ටෝ වලට පුළුවන් වේවිද කියලා. සුපුරුදු විදිහට වීඩියෝස් ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා community එක grow කරන්න උදව් කරන්න. ඒ වගේම Patreon group එකට සම්බන්ධ වෙන්න interested නම් link එක නා video description එකේ සම්බන්ධ වෙන්න. globally crypto community එකක් මේ වෙනකොට grow වෙමින් ඉන්නවා මේ Patreon අපේ group එක වට. ඉතින් දැනුම තාක්ෂණික දැනුම ලබා ගන්න අවශ්‍ය නම් real තාක්ෂණික දැනුම අවුරුදු 8ක් තිස්සේ day trade කළා මම එකතු කරගත්ත දැන් සමහර දවස්වල දිනකට පැය 14 15 මේකට මම ගත කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵල ලැබෙමින් තියෙනවා. ඉතින් ඒක ඔයාලට ඒ තත්ත්වයට යා හැකි. මම තරම් කල් ගත නොකර සහ මම තරම් මුදල් නාස්ති කර නොගෙන ඊයේ අපේ කමියුනිටි එකට සම්බන්ධ වුණා මෙම්බර් කෙනෙක්. හැබැයි මෙම්බර් නෙමෙයි සම්බන්ධ වුණේ මෙම්බර් තරුණ දරුවෙක් ටීනේජ් බොයි කෙනෙක් මම හිතන්නේ. එයාගේ තාත්තා තමයි පුතා වෙනුවට සම්බන්ධ වුණේ. මම විශේෂයෙන්ම දාපු මෙසේජ් එක තමයි මේක highly addictive. මේක ඒ නිසා මේක සල්ලි දාලා යාට ට්‍රේඩ් කරන්න දෙන්න එපා. ට්‍රේඩින් view එකේ සිමියුලේටර් එකේ ඉස්සෙල්ලම පටන් ගන්න කියන්නේ කියලා. right? ඒක දහස් ගණක් ඉතු වෙන උපදේශක් වගේම කාලේ අවුරුදු ගානක් ඉතුරු වෙන උපදේශක්. right? ඉතින් ඒකේ අපිට අවශ්‍ය නැති හතරමං හන්දියකට වැටෙනවා. වමටද හැරෙන්න ඕන, දකුණටද හැරෙන්න ඕන, කෙලින්ද යන්න ඕන කියන එක අපිට කියා දෙන්න පුළුවන්. ඒක සල්ලි ගොඩක් ඉතුරු වෙනවා වගේම කාලේ ගොඩක් ඉතුරු වෙනවා වගේම මානසිකව ලැබෙන ස්ට්‍රෙස් එක ගොඩක් අඩු වෙනවා. ඒ නිසා සම්බන්ධ වෙන්න ඉන්ට්‍රස්ට් වෙන අපිට මේක හැබැයි අද ඇවිල්ලා ඔයා හෙට කන්ස්ටන්ට් ගේමින් මේක තිල් එකක්. බඩි වෘත්තිය නීති වෘත්තිය ඉංජිනේරින් වේතන වෘත්තිය ඕන වෘත්තියකට කාලය ගත වෙනවා. වගේම මේක ප්‍රොෆෙෂන් එකක්. මේක ප්‍රොෆෙෂනලි කරන්න කාලයක් ගත වෙනවා. ඒ කාලේ දෙන්න සූදානම් නම් එන්න නැත්තම් ගැම්බල් කර කර ඉන්න. රයිට් ඒ කියන්නේ පිළිවෙලකට කරන්නේ නැති ට්‍රේඩින් වලට කියන්නේ ගැම්බලින් සූදුවක්. මේක සූදුවක් නෙවෙයි මේ තාක්ෂණය තියෙන තාක්ෂණ ආර්ථික සහායන්ස ඉගෙන ගන්නවා. ඒකට යන කාලයක් යනවා. හොඳයි මම එන වීඩියෝ මාර්ගනවා. හැමෝම එමුනම් මතලුත් වීඩියෝ එකෙන් එතෙක් සුබ දවසක්.